අදත් ලීනුව දාලා යනවද? අපි ගිහින් එන්නම් ඈ. අදත් ලීනුව දාලා යනවද? අදත් ගිහින් එන්නම්කෝ. ආ එහෙනම් ලීනුවට බායි කියන්න. බායි. බායි පුතේ, ගිහින් එන්නම්. ගිහිල්ලා එන්නම් ඈ. එපා. නෑ ළඟට එනවා. යන්න අපාද? නෑ නෑ ඔහෙ අදත් ඉන්න බැරි නෑ. උම්මත් දෙනවා. උම්මා දුන්නට හරියන්නේ නෑ, යන්න ඕනේ. ඈ හැබැයි ගියා. උම්මා දීලා හරියන්නේ නෑනේ. යන්න තියෙනවනේ ගමන. හ්ම් හ්ම්. දැන් ලොකු ළමයෙක්නේ, දැන් තනියෙන් ඉන්න පුරුදු වෙන්න ඕනේ. තනියෙන් ඉන්න ඕනේ, බය මොකද? ආ අත දෙක අත. අත අත. ඔව් හුරතල් වෙනවා යයි කියලා. අත දෙන්නකෝ. හරි බායි ඈ. ගිහින් එන්නම්. බායි. ලීනු පරිස්සමට ඉන්න. ගෙට වෙලා ඉන්න ඈ. චූටි පුතාවත් බලාගෙන ඉන්න. අපි ගිහින් එන්නම් බායි. බයි. බයි. යා අපි යන්. ඔව් ඉන්න. ලීනු ඉන්න. ඔයා කොහෙද යන්නේ? මේ එන්න. ඔයා ගෙදර ඉන්නේ එන්න. එන්න. එන්න පැටියෝ. අම්මයි මායි යන්නේ. ලීනු. යන්න. ආ ගෙට යන්න. චූටි පුතා බලන්න යන්න. ආ ගේ ඇතුළට යන්න. අපි ගිහින් එන්නම්. බයි. ඔයා කොහෙද යන්නේ? හා හා යන්න නැතුව ඉන්න අම්මට උම්ම එකක් දුන්නොත්. ආ උම්ම එකක් දෙන්නේ නෑ. ආ උම්ම එක. අපේ පව්වනේ. මොකටද යෝ දාලා යයි කියලා. දාලා නන් නෑ ඉතින්. උවමනාම වැඩ කරනි. ඒත් ඉන්න දුව හොගාලා ආවා. ඔව් බලලා යන්න. ඔව් වැඩ අස්සේ බලලා යන්න ආවේ ඔයා වැඩ අස්සේ.